RedHat Certified System Administrator කියන ප්‍රොෆෙෂනල් ක්වොලිෆිකේෂන් එකට අදාළ එක්සෑම් එක කොහොමද ෂෙඩියුල් කරන්න කියලා. හරිද? එතකොට ඔයාලා මේ RedHat එකට මේ අදාළ එක්සෑම් එකට අදාළ පේමන්ට් එක කරෙන් පස්සේ ඔයාලට මේල් එකක් එනවා ඔයාලා එක්සෑම් එකට එලිජිබල් කියලා. ඊට පස්සේ ඒ එන ලින්ක් එකෙන් ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ ඩෑෂ්බෝඩ් එකකට ලොග් වෙන්න. ඩෑෂ්බෝඩ් ලොගුණෙන් පස්සේ ඔයාලට පෙන්නනවා මෙන්න මේ වගේ පොඩි කාඩ් එකක්. හරිද? එතකොට මෙතන තියෙනවා ඔයාගේ එක්සෑම් එක කොච්චර කාලයකට වැලිඩ්ද, මේ කියන්නේ එක්සෑම් එක කවදද එක්ස්පයර් වෙන්නේ වගේ පොඩි දේවල් කරුණු ටිකක් තියෙනවා. එතකොට මෙතන මේ රීටේක් අවైలබල් කියලා තියෙන්නේ මම මේ කරන්නේ සෙකන්ඩ් ඇටෙම්ප්ට් එක. මොකද මම ෆස්ට් ඇටෙම්ප්ට් එකෙන් අතරම මම එක්සෑම් එක ෆේල් වුණා. මොකද මම ඒ ෆේල් වෙන්න හේතුවත් මම ඔයාලට ඉස්සරහට මම කියන්නම් කොහොමද ඇත්තටම මේ RedHat එක්සෑම් එක පොඩ්ඩක් ටෆ් එක්සෑම් එකක්. මොකද පොඩි දෙයක්වත් අර දෙන්න බෑ. ඒ ටයිම් එකට ඔන් ටයිම් කරන්න ඕන. මම තව වීඩියෝක් කරන්නම් කොහොමද එක්සෑම් එක වෙලාවට මොනවද කරන්න ඕන, මොනවද නොකරන්න ඕන, මොනවද හැසිරෙන්න ඕන, මොනවද අනුගමනය කරන්න ඕන, මොනවද කියලා මම හැම දෙයක්ම මම වෙනම වීඩියෝ එකකින් කතා කරන්නම්. මේ වීඩියෝ එකෙන් මම කතා කරන්නේ කොහොමද මේ RedHat Certified System Administrator කියන එක්සෑම් එක කොහොමද ෂෙඩියුල් කරගන්නේ කියලා. හරිද? ඔයාලා එක්සෑම් එක ෂෙඩියුල් කරද්දී යන්න මෙන්න මේ කාඩ් එකට මේ රීටේක් අවైలබල් කියන එක වැඩි ගණන් ගන්න. මොකද මම මේ සෙකන්ඩ් ටයිම් තමයි දාන්න යන්නේ. අනික තමයි දැනගන්න මේ එක්සෑම් එකට ඔයාගේ පේ කරෙන් පස්සේ ඔයාට ඇටෙම්ප්ස් දෙකක් තියෙනවා. පළවෙනි ඇටෙම්ප්ට් එකේ ෆේල් වුණොත් ඔයාලට දෙවෙනි ඇටෙම්ප්ට් එකේ කරන්න පුළුවන්. හැබැයි පළවෙනි ඇටෙම්ප්ට් එකේම පාස් වුණොත් අය දෙවෙනි එක කරන්න බෑ. මොකද දැන් මේකේ ලකුණු ප්‍රමාණය බලන්නේ ලකුණු 300න් පාස් රේට් එක තියෙන පාස් රේට් එක 210යි. එහෙනම් අනිවාර්යෙන් 300න් 210ක් අනිවාර්යෙන්ම ගන්න ඕන. මේ 210ට අඩුවෙන් ගත්තොත් ෆස්ට් ඇටෙම්ප්ට් එකේ ඔයාට සෙකන්ඩ් ඇටෙම්ප්ට් එකට එක්සෑම් එක දාගන්න පුළුවන්. හැබැයි ෆස්ට් ඇටෙම්ප්ට් එකේම ඔයා හිතන්නකෝ ඔයා 250 කරගෙන පාස් වුණා කියලා. පාස් වුණෙන් පස්සේ ඔයාට අයපාරක් මේ එක්සෑම් එක කරන්න බෑ. තව වැඩිපුර කියන්නේ ලකුණු වැඩිපුර ප්‍රමාණයක් ගන්න ඕන කියලා එක්සෑම් එක තව පාරක් කරන්න බෑ. ෆස්ට් ටයිම් ෆේල් වුණොත් සෙකන්ඩ් ටයිම් කරන්න පුළුවන්. ඒක ඒ වෙලෙම පැය 20ක් ඇතුළත ඔයාට මෙන්න මේ රීටේක් අවైలබල් කියන මේක ඔප්ෂන් එක එනවා. හරිද? ආවෙන් පස්සේ ඔයාලට පුළුවන් දෙවෙනි පාර්ට්වත් එක්සෑම් එක ෂෙඩියුල් කරගන්න. හරිද? මතක තියාගන්න එක්සෑම් එක අනිවාර්යෙන් ලකුණු 300න් 210ක් ගන්න ඕන. මම මේ එක්සෑම් පේපර් එකේ කොහොමද ඒ කියන්නේ මම තව වීඩියෝක් කරන්නම් කොහොමද එක්සෑම් පේපර් එකේ මොන වගේ දේවල් දාන්නේ. දැන් මම දන්නා මොනවද දාන්නේ කියලා. එක්සෑම් පේපර් එකේ මොනවද දාන්නේ, මොන වගේ ප්‍රශ්න දාන්නේ, ඒවට කොහොමද අපි මේ කන්ෆිගරේෂන් කරන්න කොහොමද, ඊට පස්සේ මොන වගේ පාඩම් වලින්ද ගොඩක් අහන්නේ, මොන වගේ පාඩම් වලින්ද අහන්නේ නැත්තේ වගේ කරුණු මම තවත් වීඩියෝ එකකින් ඔයාලට කියලා දෙන්නම්. එක්සෑම් එක ෂෙඩියුල් කරලා ඉස්සරවම මෙන්න මේ කාඩ් එකට ඉස්සරවම යන්න. ගියන් පස්සේ ඔයාලට මේ එලිජිබිලිටි කෝඩ් එකයි මේ එක්සෑම් එකේ එක්ස්පයරේෂන් ඩේට් එකයි ඔයාලට පෙන්නයි. පෙන්න පස්සේ මෙතන තියෙනවා ඔයාගේ කන්ට්‍රි එක සිලෙක්ට් කරන්න කියලා. මම කන්ට්‍රි එක සිලෙක්ට් කරන්න. කන්ට්‍රි එක දෙනවා මෙතනින් ශ්‍රී ලංකාව කියන එක දෙනවා. දුන්නෙන් පස්සේ මෙතන වගෙන් අහනවා එක්සෑම් ටයිප් එක මොකක්ද කියලා. එක්සෑම් ටයිප් එක තමයි ඔප්ෂන් දෙකක් තියෙන එකක් තමයි ටෙස්ටිං සෙන්ටර්, අනිත් එක තමයි රිමෝට්. අපි එක්සෑම් කරන්නේ මෙන්න මේ රිමෝට් විදිහට, රිමෝට් ඔප්ෂන් එක විදිහට. එහෙනම් මම මේ එක්සෑම් ටයිප් එක රිමෝට් කියලා දෙනවා. ඔයා ෆස්ට් ටයිම් මෙන්න මේ සිලෙක්ට් එක්සෑම් එක මෙන්න මේ සිලෙක්ට් එක්සෑම් කියන එක සිලෙක්ට් කරන්න යද්දී ඔයාට ෆස්ට් ටයිම් පෙන්නයි RedHat Certified System Administrator version 9 එක සහ version 8 එක කියන දෙකම. හරිද? ඔයා එක්සෑම් කරන්න කැමති මොන version එකද කියලා බලලා ඔයා මෙතන මේ select exam එක type option එක select කරන්න. ඔයා first attempt එක කරේ version 9 එකෙන් නම් second attempt එකක් දෙන්නේ version 9 එකෙන්ම තමයි. ඔයා first attempt එක කරේ version 8 එකෙන් නම් second attempt එක එතකොට දෙන්නේ version 8 විතරයි. ඒකයි මෙතන මේ මම version 9 කරපු හින්දා second attempt එකේ version 9 කියලා මෙයාලා මේ select වෙලාම තියෙන්නේ. හරිද? ඊට පස්සේ හරි මෙතන මේ eligibility code එක හරි expiry date එක හරි exam type එක හරි exam එක හරි ඉන්න මෙතන remote කියන option එක දෙන්න. හරි දුන්නෙන් පස්සේ අපිට පුළුවන් මෙතන මේ time zone එක ඉල්ලනවා මෙයාලා. ඒකට ඒෂියා කොලම්බෝ කියන time zone එක දෙන්න. දුන්නෙන් පස්සේ country එක මෙන්න මේ විදිහට country එක select කරගන්න. select කරලා ඉවර වෙලා මෙතනින් continue කියන option එක දෙන්න. හරිද? දුන්නෙන් පස්සේ ඔයාලා මේ වගේ calendar එකකට වැටෙයි. ඒ කියන්නේ calendar එකට එයි. මෙතන තියෙන්නේ date එකයි time එකයි අපිට select කරගන්න. හරි මේ තියෙන්නේ dates ටික. මේ තියෙන්නේ ඒ අදාළ
ටයිම් ටික තමයි මේ තියෙන්නේ. එතකොට මේ ඩිසේබල්ලා තියෙන්නේ RedHat එක පැත්තෙන් available නැති dates මේ වෙලා ටයිම් ටික. මොකද මේ දවසේ මේ ටයිම් ඔක්කොම සිලෙක්ට්ලා තියෙන්නේ. available වෙලා තියෙන්නේ. available නැහැ. මොකද schedule වෙලා තියෙන්නේ. මෙන්න මේ තියෙන්නේ නිල් පාටින් අපිට සිලෙක්ට් වෙන්නේ. අන්න ඒව තමයි අපිට available times. හරිද? එතකොට මම එක්සෑම් එක ෂෙඩියුල් කරන්න යන්නේ 19 වෙනිදාට. අපිට කැමති දවසක එක්සෑම් එකට දාගන්න පුළුවන්. හැබැයි ඔයා එක්සෑම් කරන එක්සෑම් සෙන්ටර් එකේ අවైలබිලිටි එකත් එක්ක ඒක වෙනස් වෙනවා. හරිද? ඒ කියන්නේ දැන් ඔයා හිතනවා මම දැන් 19 එක්සෑම් එක ෂෙඩියුල් කරන්න යන්නේ. 19 මම උදේ 2ට, ඒ කියන්නේ මෙන්න මේ 12න් පස්සේ මෙන්න මේ 15 ටික එවිලා දවල් ටික දවල් 12 1 දවල් 2 දවල් 3 මේ විදිහට මේ සෙට් එක ඇවිල්ලා උදේ වරුව. එතකොට මෙන්න මේ 19 කියන ෆ්‍රයිඩේ දවසේ තමයි මම එක්සෑම් එක සිලෙක්ට් කරන්න යන්නේ. මම ෂෙඩියුල් කරන්න යන්නේ. එතකොට මම කිව්වේ මේ RedHat එක පැත්තෙන් මේ ටයිම් එක available වුණාට හැබැයි ඔයාගේ ට්‍රේනින් සෙන්ටර් එක පැත්තෙන් නැත්නම් එක්සෑම් සෙන්ටර් එක පැත්තෙන් මේ ඩේට් එක available නොවෙන්න පුළුවන්. ඒ හින්දා ඔයා RedHat එක available එක බලලා සිලෙක්ට් කරන්න නැතුව අනිවාර්යෙන්ම කරන්න ඕන දෙයක් තමයි ඔයා අනිවාර්යෙන් එක්සෑම් සෙන්ටර් එකේ availability එක චෙක් කරගන්න ඕන. හරිද? එක්සෑම් සෙන්ටර් එකේ availability එක චෙක් කරලා RedHat එකේ availability එක චෙක් කරලා තමයි ඔයා එක්සෑම් එක ෂෙඩියුල් කරගන්න ඕන. හරිද? ඉතින් දැන් RedHat එක පැත්තෙන් මෙන්න මේ දවල් 2 කියන එක available තිබ්බට එක්සෑම් සෙන්ටර් එක පැත්තෙන් දවල් 2ට ඒ ටයිම් එකට එක්සෑම් එකක් තියෙන්න පුළුවන්. හරිද? ඒ හින්දා ඔය අනිවාර්යෙන් එක්සෑම් සෙන්ටර් එකත් එක්ක කතා කරලා මෙන්න මේ ඩේට් එක දාගන්න. හරිද? දැන් මම ඒ වගේ එක්සෑම් සෙන්ටර් එකත් එක්ක කතා කරලා තියෙන්නේ. ඒ හින්දා යාලා 19 කියන දවසම ෆ්‍රී. ඒ හින්දා මට මේ 19 කියන දවස මට කැමති දවසක් දාගන්න පුළුවන්. හරිද? එතකොට මම දාගන්නේ මේ දවල් 2කට තමයි එක්සෑම් එක මම දාගන්න යන්නේ. දෙකෙත් තියෙනවා විනාඩි 15න් 15ට, ඒ කියන්නේ 2ට 2:15 2:30 2:45 කියලා කොටස් 4ක් තියෙනවා. ඒකෙන් මට available තියෙන 2:45. හරිද? මම හින්දා මේක මම සිලෙක්ට් කරගන්නවා. හරි. මම දැන් 10 වෙනිදා කියන්නේ 19 වෙනිදා දවල් 2:45ට මම එක්සෑම් එක ෂෙඩියුල් කරගත්තා. මෙතන තියෙනවා අපේ ෆෝන් නම්බර් එක මෙතන දෙන්න ඕන. මෙතන අපේ ෆෝන් නම්බර් එක දෙන්න ඕන. මෙතන තියෙනවා එක්සෑම් සර්ටිෆිකේෂන් ID එක. මෙන්න මේ ටයිම් එකේදී මෙන්න මේ සර්ටිෆිකේෂන් ටයිම් එක දෙන්න ඕනේ නැහැ අපි. දෙන්න ඕන මේ අප්ඩේට් පර්සනල් ඉන්ෆර්මේෂන් එක විතරයි. ඒකට මේකේ ෆෝන් නම්බර් එක විතරයි දෙන්න ඕන. ෆෝන් නම්බර් එකට චෙක් කරගන්න. හරි. එතකොට එක්සෑම් කෝඩ් එක ඇවිල්ලා EX200 version 9 eligible code එක තමයි තියෙන්නේ. එක්සෑම් එක තමයි RedHat certified system administrator. ටයිම් එක 2:45. ටයිම් zone එක ඒෂියා කොලම්බෝ. country එක ඇවිල්ලා ශ්‍රී ලංකා. date එක ඇවිල්ලා 2024 1/19. ෆෝන් නම්බර් එක දුන්නා. මෙතනින් ඇඩ් කියලා ඔප්ෂන් එක දුන්නා. රිසර්ව් කරා. හරි, තාම රිසර්ව් වෙනකම තියෙන්නේ. හරි, මේ විදිහට ඔයාගේ එක්සෑම් එක ෂෙඩියුල් වුණාන් පස්සේ මෙන්න මේ වගේ ඔයාගේ එක්සෑම් එක ෂෙඩියුල් වුණා කියලා RedHat එකෙන් පොඩි නොටිෆිකේෂන් එකක් එයි. මේකත් එක්කම ඔයාට මේල් එකකුත් එයි. ඔයාගේ දිනෙයි වෙලාවයි ඔක්කොම ටික දාලා මෙන්න මේ දවස් තමයි එක්සෑම් තියෙන්නේ කියලා කන්ෆර්මේෂන් මේල් එකකුත් එයි. ඊට පස්සේ ඔයා කරන්න ඕන මේ කන්ෆර්මේෂන් මේල් එක ඔයාගේ එක්සෑම් සෙන්ටර් එකට යවලා ඒ පැත්තෙනුත් ඔයාව මේ ෂෙඩියුල් කරගන්න ඕනේ. ඒක ඒ පැත්තෙන් යාලා කරනවා. අපි කරන්න ඕන මෙන්න මේ RedHat එක පැත්තෙන් එක්සෑම් එක ෂෙඩියුල් කරන එක කරලා ඒ එන කන්ෆර්මේෂන් මේල් එක ඔයා ෆෝවර්ඩ් කරන්න වාගේ එක්සෑම් සෙන්ටර් එකට. ඊට පස්සේ ඔයාලට පුළුවන් එක්සෑම් එක කරන්න. හරි, මේ තමයි RedHat ලගේ RHCSA certification එකේ professional certification එකේ එක්සෑම් එක ෂෙඩියුල් කරන process එක. RedHat ලගේ හැම එක්සෑම් එකක්ම මේ විදිය තමයි, වෙනසක් නැහැ. ඒ හින්දා මේ අනිත් ඒවටත් මේ විදිහම තමයි එක්සෑම් එක ෂෙඩියුල් කරන්න තියෙන්නේ. මම ඊළඟ වීඩියෝස් වලදී මම කතා කරන්නම් කොහොම මොනවද කියන්නේ එක්සෑම් එක වෙලාවට ඔයා කොහොමද හැසිරෙන්න ඕන, මොන වගේ දේවල්ද කරන්න ඕන, මොන වගේ දේවල්ද නොකරන්න ඕන වගේ එක්සෑම් එකේ තත්ත්වෙ මම ඔයාලට වෙනම වීඩියෝ එකකින් කතා කරන්නම්. ඒ වගේම තව වීඩියෝ එකක් කරන්නම්
එක්සෑම් එකට මොන වගේ දේවල් දාන්නේ. හරි. එක්සෑම් එකට මොන වගේ දේවල් කියන්නේ අපි කොහොමද ටයිම් එක මැනේජ් කරන්නේ එක්සෑම් එකේදී? ටයිම් එක මැනේජ් කරන්න කොහොමද? ටයිම් මැනේජ්මන්ට් කියන එක මාරම වටිනවා. ඒක නැත්තම් ඇත්තටම කරන්න අමාරුයි. පේපර්ස් කීයක් හම්බ වෙනවද? ප්‍රශ්න කීයක් හම්බ වෙනවද? මොන වගේ ප්‍රශ්න දහන්නේ? මොන වගේ පාඩම් වලින් දහන්නේ? කියන්නේ මොන වගේ පාඩම් දහන්නේ නැත්තේ? වැඩිපුර බලා ගන්න ඕන මොනවද? අන්න ඒ වගේ දේවල් ටික මම තව වීඩියෝ එකකින් ඔයත් එක්ක කතා කරන්නම්. අදට එහෙනම් මම ගිහින් එන්නම්. හැමෝටම සුබ දවසක්.